Hello guys, welcome back to my channel. ඉතින් දවසක් සාදරයෙන් ආදරෙන් පිළිගන්නවා Gaming Indo PC මගේ official YouTube channel එකෙන් ගේන Assassin's Creed Brotherhood Part 8 වලට. දැන් ඔත් කෙනා subscribe පාරක් දාන්න. ඉතින් guys, අද අපි යන් Part 8 එකේ අපිට තියෙන mission එකක් හොයාගන්න. මෙන්න මේ ආමි එක ගැන සල්ලිත් හොයනවා බොහොම මේ දවස්වල. try කරා තාම සෙට් වුණේ නෑ ආම එකක් හරියට. ඒ ඇස්සේ මට ඉස්සෙල්ලා කමෙන්ට් දාලා හිටියා අපේ පොරක් දැන් ඕ කොලොසියම් මේ වීඩියෝ එකෙන් පස්සේ තාම කමෙන්ට් එකක්වත් නෑ. උඹට එන ගහලාද බං? කමෙන්ට් එකක් දාපියව. උඹම නේද කිව්වේ එක්කෙක් මචං හිටියේ හරිද බං? ඉතින් ඕ කිව්වා ඉතින් කොලොසියම් එක බලන්න, ඒ කියන්නේ ලොකේෂන් බලන්න වීඩියෝ එකක් ඕනී කියලා. මම ඉතින් පට්ට කට්ටක් කාලා කොලොසියම් කොටටත් ගියා. ඌ හින්දා. මම ඉතින් වැඩක් ඕනේ නෑ. ඉතින් ඌගේ කිසිම කමෙන්ට් එකක් නෑ. මම මේ දවස් දෙකේ ඇතුලෙන් බැලුවා ඌගේ කමෙන්ට් එකක් නෑ කියලා. ඔහොම කරන්න එපා බං. අපිත් මේ උඹලගේ හැපිනස් එකෙන් නේ ගේම් එකක් ආපහු ගහන්නේ. අපිටත් මේ වැඩ නැතුවට නෙමෙයි බං. අපිත් මේ ගේම් එක සෙල්ලම් කරන්න අපේ මයින්ඩ් එක රිලැක්ස් කරගන්න අපිටත් අවශ්‍යයි. මට මේ දවස් දෙකේම SN grid මේ මැෂින් එක අල්ලන්නත් බැරුණා මගේ මැෂින් එක. මොකද මට වෙනම ලැප්ටොප් තව දෙක තුනක් ආවා බං රිපෙයාර්ස් වලට. එකක් ආවා දැන් Windows ගන්න එක්කුත් ඇවිල්ලා තියෙන්නේ ඇස්සේ. ඒක නෙවෙයි හොඳම ප්‍රශ්නේ දැන්. දැන් මට 31 වෙනිදා ඉඳන් 3 වෙනිදා වෙනකන් වීඩියෝස් ගේන්න වෙන්නේ නෑ. අපේ නැත්තම් මට බං හදිසියෙම කොළඹ යන්න සෙට් වෙනවා. එතකොට මට 31 1 2 3 කියන දවස් ටිකේ වීඩියෝස් නැති වෙයි සමහරවිට. මං 31 නම් එකක් ගේන්නම් රෙකෝඩ් එකක් කලින් තියලා හරි. මේ ඒතර දවස් ටික තමයි පොඩ්ඩක් ෂුවර් කරන්න බැරි. ළඟ තියෙන ලොකේෂන් එක. මෙන්න මෙහෙ. අයියෝ අර අත්තම්මලා ටික ආපහු කෑ ගහනවා කිව්වේ. අර ඉට්සියෝ කියලා කෑ ගහන්න එපා. සෙට් එකක් මේකේ. මේකත් සුපිරි ලොකේෂන් එක, සීක්‍රට් ලොකේෂන් එක මේක. අප්පා අර ලෝකය ගැන කියලා දෙනවා. නේද බා අපි හිටියේ කොහොමද දැන් ඉන්නේ කොහොමද බලපන්. ඉස්සෙල්ලාම ඇස්සන් කෙනෙක් කළා අතන මැරුණා. මැරුණා කියන්නේ වැටුණා. හරි දර්ශක පිටින් වැටලා අර වර්තමාන ලෝකේ හිටියා. වර්තමාන ලෝකෙන් ඉදිද්දි වර්තමානයේ උන්ට තියෙන අමාරුවට අපිව ආපහු අතීතයට අරන් ආවා. දැන් එන. මං එන මං එන මං එන මං එන්නම්. ඉඳපිය. අන්න එහෙම. පොඩ බොඩිය පස්සට එන්න අරන් එන්න ඉස්සෙල්ලයි. හරි. දැන් මේක ලූට් ටික ගහගමු. අපි ලූට් ටිකකුත් අරන් යන්න. හරි ඈ. සන්නයි. බය වෙන්න එපා අපිට මෙඩිසින් තියෙනවා. හරි. අපි යන්නේ අද මෙන්න මෙතන. පිස්සු කෙලින් නැතුව ඉක්මනට ඉවර කරගන්න ඕනේ මිෂන් එක. ගානක් තියෙනවා තව දැන්. මල පනිනවනේ බං. ඇයි මල පනිනවා කියන්නේ හේතු තියෙනවා බං. හරිද? අපි මේ ඉන්නේ මේ නිදහසේ ගමනක් යන්න අරුන් හැමදාම රෙකෝඩින් ටයිම් එක වෙලා එක් එක් කරේලා වද දෙනවා. ඔයෙන් දන්නේ යන්න තියෙන්නේ. මොකක්ද දන්නේ මෙතන තියෙන මැෂින් එක නේද? අප්පට සිටි මේ අරුනේ බං. Machiavelli, we must talk. Machiavelli. Yes. Aru. I secured something of great worth from one of my contacts. We now have the names of several Templar agents Cesare has recruited to terrorize Rome. How do I find them? I can අප්පට give මං you කරා අපිට the හොයාගන්න general තියෙනවා. location. I suggest looking for signs of distress nearby. Perhaps you will uncover citizens who can point you in the right direction. My contact will continue searching for more names. මොකක් හරි This scene එකක් information හොයාගන්න came from a city guard. Yes. How did you know? Lucky guess. Grazie. Claudia, Bartolomeo, and La Volpe are waiting for you inside. I can't imagine how you did it. Virtù, Machiavelli. Virtù. ලා වෝල්පේ වෙනුව තව එකෙක් ඉන්නවා කියන්නේ. That අරු. bastardo Cesare is in the Castel පංචශීලියගේ අරු නේද මේ? අඩේ උඹලා My දෙන spies මොකෝ? tell me that the apple has been secreted to someone for study. ඔව්. I am working on determining his identity. Caterina will be moved to the prison within the Castello Yeah, next I week. Bene. So the Castello it is. ඔව්. Roma will heal quickly with Cesare and Rodrigo gone. ආ. Only if the opportunity to assassinate them arises when I take it. Do not repeat your mistake in the vault. You must kill them now. I'm with Machiavelli, Ezio. We should not wait. Bartolomeo is right. They must Bartolomeo is pay right. for Mario's death. ආ මාරියෝගේ මරණය වෙනුවෙන් අපි ගන්න යන්නේ. Will die. You have my word. හරි හරි. මේ අර අපි අංකල්ලා මැරපු එකේ පලිය ගන්න මචං යන්න තියෙන්නේ. ගියන් හරි ආසයි මාත් යන්නේ. යන්කෝ. මචං Ser Ezio, I represent the combined resources Ah, තමයි of location එක. Bartolomeo Del Viano, Claudio Auditore, and La Volpe. මට සිරි. Through my associates spread Sorry, eh. across the city, you can channel your florins to any part of the underground you desire. You may have seen notices posted around Roma which allow you to purchase buildings. Income from your new tenants will be deposited with bookkeepers, as well as additional profit from නගර හදන එක ආද මේ? ඒ වගේ. Bookkeepers can be found ඒ වගේ throughout the city. ඌ දන්නේ සමහරවිට. Molto bene. කොහෙද දන්නේ නෑ අපි ඉන්නේ. හරි. ආ ඉවරද බං මිෂන් එක? නෑ නේ වෙන්න බෑ. මේක බං දැන් මොකක් කරපු දෙයක් නෑ. ආ නගරේ අපිට මැප් එක අන්ලොක් වුණා. ඒ කියන්නේ මිෂන් එක ඉවරයි නේ. ඉතින් මාරියෝ ටික ටිකක් පළකින් මම තාම කරෙත් නෑ නේ බං. ඒකනේ. මෙච්චරද මිෂන් එකේ තියෙන්නේ? එහෙනම් අපිට තියෙන්නේ මේ මැප් එක අන්ලොක් කරන්න. හරි බං එහෙනම් මං ඊළඟ එකෙන් සෙට් වෙන්න. වැඩක් නෑ ඉතින් මොකද මේ ආ මේ බ්ලැක් ස්මිත් හම්බ වෙනවා. මිෂන් එකක් කරේ නෑ ඉතින් මිෂන් එකක් කරා කියන්නේ ඉතින් අපි මොකද්ද කරේ කවුරුත් මරන්න ගියෙත් නෑ අර ඌ හම්බුණා කතා කරා කතා කරලා එහෙම එළියට. බ්ලැක් ස්මිත් කෝ බ්ලැක් ස්මිත් නෑ බං බ්ලැක් ස්මිත් කෝ බ්ලැක් ස්මිත් මේ මට ඌ හම්බෙන්නේ නෑ. මේ දැන්වත් ඌ ළඟ ආමර් තියෙනවා කියලා බලා ගන්න. මම මේ තියෙන ආමර් එක දැන් එපා වෙලා තියෙන්නේ. බැංගෝ සල්ලි නේ. නෑ නෑ මම ඉක්මනට එන්න. ඒක කරන් මිෂන් නෑ නෑ. මාරියෝගේ ඩෙඩ් එකට අපි පලිය ගමු ඊළඟ එපි එකෙන්. තව ඉතින් ලොකේෂන් නම් තියෙනවා මේ ගේම් එක බලන්න යන්න. මාත් තාම මේ ගේම් එක අධ්‍යයනය කරනවා. කිසිම සද්ද බද්දයක් නැතුව යන්න ඕන. Sua Santità, in his generosity, wisdom, and Did you have anything? හැබැයි මං අපරාධ බව රච්ච කට්ටක් අරගෙන ආවේ මේ මිෂන් එකක් කියලා. මිෂන් එකක් කියන්නේ මිෂන් එක නම් තමයි. එතන වෙන්නේ මේ අර අපි මැප් අන්ලොක් කරන්නේ. අන්න එහෙම සීන් එකක් කරන්න තියෙනවා. අරුන් එක්ක කතා කරලා මාරියෝගේ ග්‍රිඩ් එකට දවස් දාගෙන එහෙම සීන් එකක් තියෙන මෙතන. අපි ඊළඟ එපියෙන් බලමුකෝ අපිට මාරියෝ ග්‍රිඩ් එකට මේක ගන්න පුළුවන්ද කියලා. දේ ගන්න දෙයිද කියලා. දුන්නොත් නම් මං හරි ආදරෙන්ම ගන්නවා පල්ලි. උන් මැරුවේ නිකන් එක නෙමෙයි යකෝ, උන් මැරුවේ මගේ අංකල්. කාටවත් කරදර කරන්න නැතුව යනවා මම. දැක්කද අර මේ මිෂන් එක අපි කතා කරපු මේ හතුරෙක් වගේ හිටි ගාඩ් කෙනෙක්ගෙන් බඩු ගත්ත එක දැක්කද කන්ෆියුස් වෙච්ච ඉතින් අපි දන්නවා කිව්වා සීන් එක. ඊ මේ මොකද්ද බං මේ නිකන් අර පල්ලියක් වගේ සීන් එක නේ තියෙන්නේ. GTA 5 වල තිබ්බ මේ වගේ තැන. හැබැයි පල්ලියක් ඒක. ෂුවර්. දැක්ක නෑ කියාව. අපිට ඉතින් මචං පාරවල් ඕනෙම නෑ. ඔය ඉතින් ඔහ් මචං චුට්ටක් ඉඳන්. හරි. හරි. ඔව් වැටුනේ නිකම්ම නෙමෙයි. මාත් එක්කම. ඕ ඌව මං ඩෙඩ් කරලා විතරක් නෙමෙයි මේ කොහොම නිදහසේ එඩිට් කරලා යනවත් එක්ක ඌත් වැටුණා මමත් දුර වැටුණා. වැඩේ කියන්නේ ඉතින් මෙහෙම සමහර ගාඩ්ලා තාම දන්නේ නෑ මං අරුව මැරුවා කියලා. අනේ සමාවෙන්න සමාවෙන්න. අපි ඉතින් විනාඩි 10ක් වෙනකන් රෙකෝඩ් එක අදින්න ඕනේ නැත්නම් මං අද මේ ලොකේෂන් එක පැත්තට ආවේ. බලමු අදවත් මට ආමයක් ගන්න පුළුවන් වෙයිද කියලා. මං ආවේ ඒ සීන් එක කරගන්න. මොකද අපි දැන් හයි ආම එකක් ඕනේ ඊළඟ මිෂන් එකට යන්න. ආමර් එක තමයි දැන් වැදගත්. කවුද බං ඔය හැම වෙලේම 80 80 කියලා කෑ ගහන්න එපා. 80 තමයි. 80 නිකන් 80 නෙමෙයි. ඔඩිටර් 80. Una moneta. ඔය ඉන්නේ ඔය ඉන්නේ. අයින් වෙලා. හැම වෙලේම එනවා පස්සෙන්. උණ්ඩ බාලා. දැන් කියන්න එපා වයසක කරගෙන යනවා කියලා. දැන්වත් තාමයක් ඇවිල්ලාද? ආමර් බං තිබ්බ ටිකමත් තියෙන්නේ. ආමර් අපි හොයාගන්න ඕනේ. මේක ගන්න මොකද්ද ඕනි? ඩබල් හිඩන් බේඩ් එකක්. One man's coin is as good as another. හරි බයි එහෙනම් මං ඊළඟ එපියෙන් එන්නම් ඔයාලා හම්බ වෙන්න. මං අදට ගිහිල්ලා එන්නම්. අපි ඊළඟ දවසේ බලමු මානව එඩිට් එක තියෙයිද කියලා. එහෙනම් හැමෝටම සන්න ගුඩ් බයි. ජය වේවා. එහෙනම් කොල්ලෝ අපි ගියා.